අනුරාධපුරේ වන්දනා ගමනක් ආව වෙලාවේ මේ රුවන්වැලි සෑයේ සලපතල මඩුවට ඔබෙන් තිබ්බ මේ ලස්සන රූස්ස නුග ගහ දැකලා මට හිතුණා නුග ගහ ගැන හැමෝම නොදන්න කාරණා ටිකක් කියලා දෙන්න. ලංකාවේ අපි මේ ශාකය නුග නැත්නම් මහ නුග කියලා හඳුන්වනවා. නුගවල විද්‍යාත්මක නාමය ෆිකස් බෙන්ගලෙන්සිස් කියලා තමයි හඳුන්වන්නේ. ඔයගලන්ට ඉන්ටර්නෙට් එකේ සර්ච් කරනකොට එරියා ඊළාට බන්යොන් ට්‍රී කියලා සර්ච් කරන්න පුළුවන්. ඉංග්‍රීසියෙන් අපි හඳුන්වන්නේ බන්යොන් ට්‍රී කියලා. හින්දියෙන් බර්ගාඩ් කියලා කියනවා නුග ගහට. මෙහි තියෙන කරුමුල් නිසා මේ ශාකය පොළොව මත විශාල ප්‍රදේශයක පැතිරෙන්න පුළුවන් විදියට තමයි හැඩ ගැහිලා නැත්නම් අනුවර්තනය වෙලා තියෙන්නේ. කල් යනකොට මේ කරුමුල් පොළොවට සම්බන්ධ වෙලා විශාල දැව කඳම් බවට පත් වෙනවා. එතකොට මේ අතු වලට ආධාරක විදියට ක්‍රියා කළා මේ අත්ත තවත් ඈතට විශාලව වර්ධනය වෙන්න මේ කරුමුල් උපකාරී වෙනවා. මේ කරුමුල් වලින් කරන්නේ අතු වලට ආධාරක ලෙස ක්‍රියා කිරීම. නුග ගහේ ඵල මයිනංගේ ඉතාම රසවත් ආහාරයක්. එතකොට මේ බීජ මගින් ඉක්මනින් මේ නුග ශාකය ව්‍යාප්ත වෙනවා. මේ නුග ශාකයේ උස විවිධ මට්ටම් ගන්නවා. මෙහි උඩු වියන ගත්තම වර්ග මීටර 18900ක් විතර වෙනවා. වර්ග අඩි වලින් ගත්තොත් 2,3600ක් හෝ ඊට වැඩි වෙන්න පුළුවන්. මෙහි ශාක කොටස් ගොඩක්ම ප්‍රතිකාර සඳහා යොදා ගන්නවා. පොත්ද, කිරි, මුල් වගේ සෑම කොටසක්ම ප්‍රතිකාර වලට යොදා ගන්නවා. මෙහි මල් පිරිමි මල් හා ගැහැණු මල් විදියට වර්ග දෙකකින් වර්ධනය වෙනවා ශාකේ. මෙහි ඵලය තැඹිලි හෝ රතු පාටක් ගන්නවා. සාමාන්‍යයෙන් ඵලයක ප්‍රමාණය මිලිමීටර 17ක් විතර වෙනවා. බොහෝ සෙයින් මේ ශාකය යොදාගන්නේ ආයුර්වේද භාවිතයට. දියවැඩියා පාලනයට, වේදනාව, තැලීම් සඳහා, සන්ධි ප්‍රදාහ නැත්නම් සන්ධි ඉදිමීම්, තුවාල, ඊළාට තුනටියේ රුදාව, යටිපතුල් පැලීම හෝ හිරිවැටීම් පාලනයට, දිගටම පවතින වමනයට, පාචනයට වගේ ගොඩාක් රෝගවලට ප්‍රතිකාරවලට ආයුර්වේදයේ මේ නුග ශාකය තාම වටිනා ශාකයක් විදියට භාවිතා කරනවා. මෙහි පත්‍ර අණ්ඩාකාර හැඩයක් ගන්නවා. මෙහි පත්‍ර අග්‍රස්තය එච්චර තියුණු නැහැ. මේ ශාකය විශේෂයෙන් පාංශු සංරක්ෂණයට වගා කරන ශාකයක්. දැව විදියටත් යොදා ගන්නව ලී බඩු වලට. ඊට අමතරව කඩදාසි පල්ප හදන්න, ඊළඟට පළතුරක් විදියට, ඊළාට සරුවත් වලට විශේෂයෙන් පාවිච්චි කරන ශාකයක් තමයි මේ නුග ශාකය. නුග ශාකය ගැන අපි නොදන්න බොහෝ කාරණා මම අද මේ වීඩියෝ එකේ සාකච්ඡා කරා. එතකොට මෙවැනිම අපේ රටේ ඉතාම වටිනා ශාකයක ඉතාම වැදගත් කරුණු සහිත වීඩියෝ එකක් අරගෙන නැවතත් අපි හමු වෙමු. ඔබට මේ වගේ වටිනා කාරණා සහිත වීඩියෝ බලන්න මාව subscribe කරන්න, like කරන්න, වීඩියෝ එක ගැන comment කරන්න, bell icon එකත් ඔබලා තියන්න. එතකොට වීඩියෝ එක release වුණ ගමන්ම ඔබට එහි notification එකක් ලැබෙනවා. එහෙනම් අද දවසේ මේ වීඩියෝ එකෙන් මම සමුගන්න යන්නේ. එහෙනම් ඔබට සුබ දවසක්. මම මහේෂ් බුද්ධික with science.